සුබ සන්දෑවක්. අද අපි මාතෘකා 3ක් කෙනෙකුට සම්බන්ධ ඒවා බලන්න යනවා. අද ඔබ කියවන්න ඇති Nord Stream 2 එක. ඒ කියන්නේ රුසියාවෙන් ඩෙන්මාර්කයට ගෑස් ගෙන යන ස්ට්‍රීම් පයිප්ලයින් එක අද පිපිරෙව්වා. ඉතින් යුරෝපයේ යුද්ධය කොපමණ ලං වෙලාද කියලා ඉතින් ප්‍රශ්නයක් පැනනගිනවා. ඒ වගේම අපි බලන්න යනවා මේ වර්තමාන කාලයේ પરම්පරාව ගැන ඉතාම දීර්ඝ කාලීන දිවසි වැකියක් කියලා තියෙන හැටි දේව වචනය. ඉතින් අපි සමහරු දයන් වහන්සේ ඉන්නවා කියලා පිළිගන්නේ නැහැ. ඒ නිසා එතුමා වචනයක් දුන්නා කියලා පිළිගන්නෙත් නැහැ. ඒ වුණාට අපි විද්‍යාත්මක නම් යථාර්ථික නම් හැමදේම සොයා බලා පරීක්ෂා කරන්න අවශ්‍යයි. ඉතින් මමත් සොයා බලන්නේ නැතිව පරීක්ෂා කරන්නේ නැතිව පූර්වමතියන් අනුව ඩාවින් හදාරපු නිසා විද්‍යාව කියලා අපි අවිද්‍යාව බලන්නත් අවිද්‍යාව ලෙස ක්‍රියා කරන්නත් පුළුවන්. ඒ ගැන අපි සංවේදී විය යුතුයි. ඉතින් මේ වර්තමාන කාලයේ પરම්පරාව ගැන මොනවද අපිට දැනගන්න තියෙන්නේ පුරාණ ප්‍රඥාවෙන්? කොහොමද මෙච්චර මිනිස් සංහතිය මේ වගේ තත්වයකට ආවේ? ඉතින් මේ කාරණා දෙක අපි බලලා ඊළඟට බලනවා අපි තෝරා ගන්නා විකල්පය කොහොමද? ඉතින් හිතෝපදේශ පොතේ 30 වෙනි පරිච්ඡේදය. ඒකේ තියෙන හිතට උපදේශ. එයින් 30 වෙනි පරිච්ඡේදය Book of Proverbs chapter 30 has this to මේක තමයි ඒකේ ඒ අවසාන කාලයේ પરම්පරාව ගැන කියලා තියෙන එක. What will the last generation look like? ඉතින් කියනවා there will be a generation. මෙන්න මේ වගේ પરම්පරාවක් තිබෙනවා. So it's a generational shift and change. එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි මුළු ජන සමාජයේ හරහා ග්ලෝබලි ඇතිවෙන වෙනස් වීමක් මේ කියලා තිබෙන්නේ. තමුන්ගේ පියවරුන්ට සාප කරන්නා වූ තමුන්ගේ මව්වරුන්ට ආශිර්වාද නොකරන්නා වූ પરම්පරාවක් ඇත්තේ. That is to say a generation who diminish the fatherhood. Now this is bilateral. ඉතින් මේක කියලා තිබෙන්නේ තමුන්ගේ පියවරුන්ට ශාප කරනවා කියන්නේ ඒ පිතෘත්වය පහත හෙලනවා. එතකොට ඒක තාත්තලත් කරන්න පුළුවන්, දරුවොත් කරන්න පුළුවන්. ප්‍රත්‍යවර්ත ප්‍රශ්නයක් වෙනවා. පිතෘත්වය පහත හෙලීම. So when it is said that fatherhood will be diminished, fathers could be doing that, will be part of the problem, and sons of progeny will be also part of the problem, a reciprocally compounding problem. ඉතින් ප්‍රත්‍යවර්ත ලෙස අමාරු වෙන්නා එක. හැබැයි ඒගොල්ලෝ මව්වරුන්ට එච්චර නරක නෑ, මව්වරුන්ට ආශිර්වාදයක් වෙන්නේ නෑ. Mothers have to bear the pain, but they are more related to mother than father. තාත්තට වඩා අම්මට කිට්ටු වෙච්ච પરම්පරාවක්. ඒක තමයි මේ પરම්පරාවේ දුක්ඛාලාපය. What is wrong with this generation or the imbalance of the generation? මේ પરම්පරාවේ තුලනේ නැති ගතිය තාත්තලා ඇත්වීම. That father is far away. Verse 12 තමුන්ගේ 12 පදය. Someone is making a noise on the Zoom. You attend on that, please. තමුන්ගේ කිලුටුකම සෝදා නොදැමූ නමුත් තමන් පිරිසිදුයයි සිතන්නා වූ પરම්පරාවක් ඇත්තේ. Their second quality is that they indulge in unclean things, but they don't think anything is too much for consumption. ඔවුන් හිතනවා ඕනම දෙයක් පරිභෝජනය කර බලන්න ඕන. ඒ මුළු પરම්පරා shift එකක්, generational shift. ඉතින් අපි දන්නවා විශේෂයෙන්ම ලිංගික දේවල් පරිභෝජනය කළ බැලීම මේ කාලේ මතුවෙච්චම අවධාරණයක් වෙලා තිබෙනවා. So the consumption of all kinds of sexual activities have become very prominent in this generation. 13 වෙනි පදේ උදාරම් ඇස්ද උඩුකුරු කරගත් ඇස්පිය ඇති પરම්පරාවක් ඇත්තේ. Oh how lofty are their eyes and how lifted up are their thoughts. ඉතින් මේ પરම්පරාව ඒගොල්ලන්ගේ ඇස් හැමදෙස්සෙම රඳවනවා තමුන්ට තියෙනවට වඩා දෙමව්පියන්ට දෙන්න පුළුවන්ට වඩා
තමුන්ට ලබාගති හැකි ප්‍රමාණයට වඩා entitlement syndrome එකක්. අපි මොකක්ද entitlement syndrome එකට සිංහලෙන් කියන්නේ අනන්‍යතාවය ගැනත් අයිතිවාසිකම් ගැනත් ගොඩක් සටන් කරන පරම්පරාවක් වෙලා තියෙනවා. Someone on the Zoom is making a big noise, please attend on that. Zoom එකේ ඉන්න කවුද ශබ්දයක් කරනවා ෆෑන් එකක්. ඒක නවත්ත ගන්න. ඉතින් උදාරම්මස් උඩුකර කරගත් ඇස්පියද ඇති පරම්පරාවක් ඇත්තේ 13 වෙනි පදේ. 14 වෙනි පදේ පොළොව තලයෙන් දෙලින්දන්ද මනුෂ්‍යයන් අතරින් අසරණයන්ද කාදමන්ට කඩුවැනි දත් සහ පිහියා වැනි හකුදත් ඇති පරම්පරාවක් ඇත්තේ. The next quality, the character of this generation described is that they have very sharp words. Their teeth are like sharp knives, and they speak and oppress the poor, making more people poor. ඉතින් අපි දන්නවා මේ අන්තිම අවුරුදු 40 වෙච්ච විශේෂ සිද්ධියක් තමයි එන්න දුප්පත් පරම්පරාව වැඩි වුණා. දල රටක GDP එක ඊටාම ටික දෙනෙක්ගේ අතටපත් වුණා. So about the 90% of the GDP is controlled by 10% of the population. GDP එකේ 90ක් පාවිච්චි කරන්නේ 10%. අනිත් ජනගහනයේ 90%ටම තියෙන්නේ GDP එකෙන් 10%. So a big socio-economic disparity has come. ඉතින් ඒ සමාජ ආර්ථික ලොකු මේ විරසකයක් ඇවිල්ලා තිබෙනවා. 15 දියන්නයි කියන්නා වූ දුවරු දෙදෙනෙක් කූඩල්ලාට ඇත කිසි කලක තෘප්තියට නොපැනෙන්නා වූ දේවල් 3ක් තිබේ. එසේ ඇතයි නොකියන දේවල් 4ක් තිබේ. And the next character that is highlighted here. ඊළඟට මේ පරම්පරාව ගැන කියලා තියෙන්නේ ඒගොල්ලන්ගේ භාෂාව දීපියා give us the language of demand, and we have seen this in procession, we have seen this in different kind of protests. අපි මේක දැකලා තියෙනවා පෙළපාලි වල අර්ගලවල දියන්නයි කියන කිසි කාලක තෘප්තියට නොපැන්නනවා, and they cannot be satisfied with what can be given. ඒගොල්ලන්ට දුන්න පමණ මදි කියලා බොහොම තදින් ක්‍රියා කරන. ඉතින් මේක විවේචනයක් නෙමෙයි නම. This is not a criticism. It is a description of a socio-economic demographic a demographic who think and act like this. ඉතින් මේක විවේචනයක් නෙමෙයි. වර්තමාන කාලේ මේ වගේ පරම්පරාවක් අපිට පේනවා ඇති වී තිබෙනවා. කලින් කීවාක් මෙන් පියවරුත් මවරුත් මේකට වගකීමක් ගන්නත් වෙනවා. So it is not a criticism, it's a huge generational shift with woke culture. In Western countries they are pulling down statues. එතකොට පිටරටවල නම් ඒගොල්ලෝ ආදි කර්තෘවරුන්ගේ පුරෝගාමීන්ගේ මේ ප්‍රතිමා බිම දාලා ඉතිහාසයක් නැති අය වගේ හැසිරුණා. ඒගොල්ලෝ ඉතිහාසයේ හැම දෙයක්ම විවේචනය කරන්න පටන් ගත්තා. They began to disown their historical heritage, citing various injustices of history. ඉතින් ඒගොල්ලෝ ඒ තමන්ගේ ඉතිහාසයේ තිබුණු දේවල් වලට විරුද්ධ වෙමින් ප්‍රතික්‍රියා කරන්න පටන් ගත්තා, and without necessarily offering a solution. ඒකට විසඳුමක් සොයන්නේ නැතිව නමුත් then 17 පියාට නින්දා කරන්නා වූ මවුට කීකරු වීම සුළු කරන්නා වූ. So again we return to the theme, desultory towards fatherhood and disobedient to the mother. පියාට නින්දාම කරනවා. මං කලින් කිව්වාක් මෙන් අම්මට ඊට වඩා කිට්ටුයි. හැබැයි අම්මට කීකරු කරන්නේ නැති. දෙනියේ කපුටෝ ඒ ඇහැ උගුලන්නෝය. ඉතින් මෙතන කියනවා මේ ලෝකෙ පුරාම පැතිරෙනවා කියලා කපුටු කාත්මයක්. Raven spirit will spread all over the world. So what is a raven spirit? Much noise for little things
and ඉතින් ඒ කපුටා මුළු දවසම කෑ ගහනවා. එයා මුළු දවසම කෑම හොයනවා. කොච්චර කෑම හොයුවත් තෘප්තියටපත් වෙන්නේ නැහැ. අන්තික එයා කෑම හොයන්නේ කුණු කන්දල් ආස්සේ. Raven is always searching for food stuff, and it scavenges among the rubbish. So this is a spirit that has spread over a generation, scavenging among the rubbish. ඉතින් ඒ කුණු දේවල්, අශුද්ධ වූ දේවල්, filthy දේවල්, අපවිත්‍ර දේවල් අතරේ කෑම සොයා යන ආත්මයක් එනවලු ගතියක්. ඒක ලොකු generational change එකක් වෙනවලු. And Raven has no rest. They move from one thing to the other. ඉතින් මේ කපුටා විවේකයක් නෑ වගේ තමයි යා මුළු දවසේ තිස්සෙම හැමතැනම කුණු තිබෙන්නේ කොහෙදයි බලමින්, කුණු ආරංචි පදුරමින් ගමන් කරන ගතියක්. So the Raven spirit also promulgates and propagates bad stuff even in journalism and spreads around rubbish. That's what the Raven does. ඒ කපුටා හැමතැනම හොඳ නැති දේවල් පතුරන මේ ජර්නලිසම් ආත්මිකුත් අපි දන්නවා ලෝකෙ පුරාම තිබෙනවා කියලා. ඉතින් මේ මෙහෙම තත්ත්වයක් තිබෙද්දී අපිට මොකද යහපත් වෙන්නේලා කියලා තිබෙන්නේ? The Good Shepherd tells us there is a different option. එතුමාගේ ආරාධනාව නම් that the Good Shepherd says, I will lead you beside still waters, I will lead you in green pastures. ඒ යහපත් වෙන්නේලා කියනවා මාව ඔබ දන්නවා නම් ඔබට කිසි හිඟයක් නොවන්නේ, නිල් ගොදුරු බිම්බල ළඟින්ට සලස්වනසේක, නිසල දී අසලින් ගෙන යනසේක. So it's quite the different ecology or environment from where the raven forages. The Good Shepherd promises you will have no want. Raven says want, give, demand. ඉතින් ඒ කපුටගේ ගතිය දියෝ දීපියව. නමුත් යහපත් වෙන්නේලා කියනවා ඔබට කිසි හිඟයක් නොවන්නේ, නිසල දියාසලින් මම ගෙන යන්නෙමි නිල් ගොදුරු බිම්බල, green pastures. That is the offer of the Good Shepherd. And he also promises he will lead me in paths of righteousness. ධර්මිෂ්ඨකමේ මාවත් තුළ මා ගෙන යනසේක. And he will restore our soul. This is the great offer. Restore is catch up, recover what was lost. එතුමා කියනවා ඔබගේ ආත්මය ප්‍රතිෂ්ඨාපනය කරනවා. ඇලිමෑලි වෙලා ගිහිල්ලා නැති වූ දේවල්, he'll recover the loss. ඇලිමෑලි වෙලා ගිහිල්ලා නැති වූ දේවල් ඔබට නැවත ස්වාදෙනවා. ඒ පහුගිය ඍතුවල පාඩුව එයා catch up කරනවා. And what you lost in past seasons because of ignorance or disobedience or rebellion, he will catch up. That's the story of the cross. ඒක තමයි කුරුසියේ කතන්දරය. අපිට වෙච්ච පාඩු ඔක්කොම කුරුසියේදී එතුමා බාරගත්තා. All our shortfall, all have sinned and fallen short of what God originally gave, which is called his glory. සියල්ලෝ පව්කොට දෙවියන් වහන්සේගේ මහා ඉමෙන් පහළට වැටී සිටිති. ඉතින් අපි ලොකු සටනක් කරනවා අපිට මේ loss එක දැනෙන නිසා, because we feel the shortfall. We try to fill the gap of the shortfall somehow, anyhow, with something. But the Good Shepherd says, I have already paid the cost. I have become the ransom. If you would come to me, ඒ යහපත් වෙන්නේලා කියනවා මම දැනටම මේක ගෙවා තිබෙන නිසා මා වෙත ආවොත් මගේ මිදීමේ මිලෙන් ඔබට හිඟයක් නොවන ලෙස සියල්ල සපයනු ලැබේ. In paths of righteousness, ධර්මිෂ්ඨකමේ මාවත් තුළ මම ගෙන යන්නම්. Restores my soul. ඔබගේ පාඩු වූ දේවල් මම ඔබට යලිත් ලබා දෙන්නම්. තවදුරටත් එයා කියනවා I will furnish your table. මම ඔබගේ මේසය පිළියෙල කරන්නම්. That includes your position in life, the placement, the people, and the purpose and the provision. 4 things. Placement, people, purpose, and the provision. ඉතින් මේසය පිළියෙල කරනවා කිව්වම ඔබගේ ජීවිතයේ ස්ථානය, ඔබගේ ජීවිතයේ සහකාරයෝ, ඔබගේ ජීවිතයේ අභිප්‍රාය, අභිමතය, ඔබගේ ජීවිතයේ සැපීම. And for that he anoints your head with oil. ඔබගේ හිස තෙලින ආලේප කරනවා. He
causes your cup to fill and overflow. ඔබගේ ජීවිත කොටස කුසලානේ පිරී ඉතිරි යන්න සලස්වනවා. This sense of not enough will leave you. Demand mode will leave you. දියෝ දීපියව කියන ගතිය අපෙන් පහ වෙනවා. ඒක තමයි මාක්ස්වාදීන් ගොඩක් පාවිච්චි කරන්නේ තරුණයන්ගේ තිබෙන හිඟතාවය ඒගොල්ලන්ගේ විප්ලවයට පාවිච්චි කරනවා. ඉතින් කුරුසිය මත පිට යේසුස් වහන්සේ තමන්ගේ ලේ වගුරා ඒ විප්ලවය ඉෂ්ට කරා. Jesus Christ on the cross sacrificed his blood for the revolution. He began to make peace and make reconciliation between races, between those who have and those who don't have. ඉතින් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තමන්ගේම ලේ වගුරා තමයි මේ විප්ලවය දියත් කරේ ඒ කපළු අතර gaps අතර between races, ජාතීන් අතර, කුලයන් අතර ඇති නැති ભેදය ලෝකෙ තිබෙන නොයෙක් විරසකතා මැදියට එතුමා ඇවිල්ලා තම ජීවිතේ පූජා කරා. And that is a sacrificial offering, one life which is still valid for us to receive. ඉතින් ඒක අපිට ලබා ගන්න පුළුවන් ජීවිතය. I am Dr. Lalith Mendis. My last placement was as head of department of a state medical faculty. මගේ අන්තිම ස්ථානය වුණේ රජයේ වෛද්‍ය පීඨයක Federal Department of Pharmacology හැටියට. මම ඉතින් මගේ ජීවිතේ අවුරුදු 18ක් ජීවත් වුණේ දෙවියෝ නැහැ කියලා. බුද්ධියෙන් විතරයි. නමුත් එන්න මට තේරුණා බුද්ධිය ෆේල් වෙනවා. බුද්ධිය වැඩි වෙනකොට හදවතට සහ සම්බන්ධතාවලට තැනක් නැති වෙනවා. For 18 years of my life I lived without saying there is no God. And because of my scientific knowledge and achievements, but thankfully I came to realize that brain, when out of proportion, obstructs your heart and relationships. මට දැනෙන්න පටන් ගත්තා මේක ලොකු වෙන්න අපේ හදවතේ අත්‍යවශ්‍යතා සම්බන්ධතාවවලට තිබෙන ඉඩ සහ අවශ්‍යතාවය හීන වෙනවා. ඒ අත්දැකීම් තුළින් තමයි මම මේ ජීවිතයට යේසුස් වහන්සේ අවශ්‍යයි කියලා පිළිගත්තා. So I began to accept that I need deliverance, I need redemption from this brain of mine which always insisted I knew everything, I am right always, and it left no room for others' contribution. When I had ජීවිතයට සම්බන්ධ වෙන්න ඉඩක් තිබුණේ නැහැ. ඒ තත්ත්වය වෙනස් වුණා. මට මේ යහපත් නිරය මා දැනගත්තට පස්සේ. Then ඉතින් මම තව ටිකක් කියවන්න කැමති කොපමණ විපර්යාසයක් ලෝකෙට වෙලා තිබෙනවද දෙවියන් වහන්සේ නැතිව ලෝකය කරන්න ගිහිල්ලා by people wanting to do life and the world without God. See what tragedy has befallen. ඒ නිසා මේ රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ 26 වෙනි පදේ ඒ නිසා that they gave up their knowledge of God. They think Rome Eke 21 ඔහු දෙවියන් වහන්සේ ඇඳිනගනත් උන්වහන්සේට දෙවියන් වහන්සේ මෙන් ගෞරවය ස්තුතිය නොකොට තමුන්ගේ විතර්ක වලින් නිර්ාර්ථක බවට පැමිණුණෝය. ඔවුන්ගේ අඥාන සිත් අඳුරු විය. තුමුම ප්‍රඥාවන්තයෝ කියමින් ඔහු අඥානයෝව ජරාවට දෙවියන් වහන්සේගේ මහිමය ජරාවට පත් කරා. So denying God, their understanding got darkened and they became the measure of everything. This willful ignorance made their understanding dark. So knowledge is one thing, understanding is another thing. You can accumulate knowledge in one specific area, which is what PhD does. But your understanding of rest of life can be damaged or deficient. ඉතින් ඔබ යම් මාතෘකාවක් ගැන PhD එකක් ලබන්න තරම් බුද්ධියේ දැනුම දියුණු වෙන්න පුළුවන්. නමුත් ජීවිතයේ කාරණා ගැන ඔබගේ අවබෝධය එන්න බොහොම පටු වෙන්නත් පුළුවන්. ඒකයි මේක කියන්නේ උනේ කියලා. ඉතින් මොකද උනේ? They exchanged the truth of God for a lie. ඔහු දැන් වහන්සේගේ සත්‍ය බොරුවකට මාරු කර. ඔවුන්ගේ සිත්
නීච තෘෂ්ණාවලට බාර දුන්නා. And this caused their heart affections to be given to perversion. That's what it says. නීච තෘෂ්ණාවලට බාර දුන්නා. ඔවුන්ගේ ස්ත්‍රීහු ස්වභාවයට විරුද්ධව ව්‍යවහාරයට වෙනස් කළෝය. And it specifically says how this deviation went. Women began to crave sexually after women. ස්ත්‍රීන්ට පුරුෂයෝ ස්ත්‍රී සම්බන්ධ ස්වභාවික ව්‍යවහාරය අත්හැර ඔවුනෝ කෙරෙහි රාගයෙන් මත්ත පුරුෂයන් සමග අශෝභන දේ කරමින් ඔවුන්ගේ වරදවලට සුදුසු ඵල ඔවුන් තුලම ලැබුවෝය. So it explicitly describes homosexual behavior. That this will be a prominent feature when society is in decline and it's in its last days. We have a famous book called Last Days of Pompeii that also had similar features. ප්‍රසිද්ධ පොතක් තිබුණා Last Days of Pompeii by Victor Hugo. ඒක පරිවර්තනය කරා දේවතාපය කියලා එමාරීරිවල මනුතාපය පරිවර්තනය කරපු එක්කෙනා. Victor Hugo's Les Miserables was translated by එමාරීරිවල into Manutapya, and Last Days of Pompeii was translated into Devatapya. ඒකෙත් මේ විස්තර කරලා තියෙනවා මේ චර්යාව. ඉතින් මේක හරි පුදුම වගන්තියක්. මට WhatsApp එකක් එවන්න 074 211 5011. මම Dr. Lalith Mendis. 074 211 5011. I am Dr. Lalith Mendis. Please send the WhatsApp to me to 074 211 5011. You can also download my app Golden Nuggets from Google and from App Store. මගේ app එකත් නොමිලේම download කරන්න පුළුවන් App Store එකෙන් හා Google එකෙන්. ඒකේ තිබෙනවා මේ වගේ clips තව ගොඩක්. ඉතින් කරුණාකරලා මේ විස්තර ටික එවන්න. අද කියපු ඒ මට WhatsApp එකක් එවන්න 074 211 5011. I feel any intelligent man or woman can look at Romans 1:26 and 27 and understand this behavior of sodomy and LGBT behavior so accurately described as the last generation's decline. ඉතින් මේ අන්තිම පරපුරට මේ වගේ චර්යාවක් එන හැටි කොහොමද මෙච්චර කාලයකට ඉස්සෙල්ලා අවුරුදු 2000කට ඉස්සෙල්ලා මේක ලිව්වේ කොහොමද? අවුරුදු 1960කට විතර ඉස්සෙල්ලා මේක ලිව්වේ කොහොමද? So you have to consider the fact that there was an omniscient God. ඉතින් සියල්ල දන්නා වූ දෙවිපියෙක් ඉන්නවා. එයාගේ දැන ගැනීම අපේ සිතෙන් දුරු කරාම අපිට උරුම මේ තිබුණු දිව්‍ය ස්වરૂපය එන්න ඩැමේජ් වුණා. diminish වුණා. ඉතින් what we were created as, designed as, began to diminish because of our denial of our Father in heaven. But we can return to Him and say, Father, please accept us because of the great sacrifice on the cross that Jesus Christ did. නමුත් අපිට අපේ පියාණන් වහන්සේ වෙත ඇවිල්ලා කියන්න පුළුවන්, අනේ පියාණනි දේව පියාණනි අපිට සමා වෙන්න. ඔබගේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අප දෙසා කළ පූජාව ගැන මම ඔබට ස්තුති කරනවා. ඒක මම පිළිගන්නවා. ඒ නිසා වැරදුණු තැන්, අඩු වුණු තැන්, කැළඹුණු තැන්, නැති වූ දේවල් දැනුත් ලබා දෙන්නට උන්වහන්සේ යේසුස් වහන්සේ යහපතෙන්ද පොරොන්දු වෙනවා. ඒක එයාගේ offer එක. That he will appoint us a table in life. එතුමා අපේ මේසය පිළියෙල කරන්න අපි එතුමාට ඉඩ දුන්නා. මෙතෙක්කල් we did it our way, no, my way was highway and we did everything our way. But his invitation is, let me help you to get to my way and see how my way can work for you. This is his humble appeal. I trust this little discussion is useful. Maybe I will look at just another passage from Luke's Gospel, delineating the end time sequence. ඒ අවසාන කාලයේ වෙන සිද්ධි මාලාවක්. තවදුරටත් පොඩ්ඩක් ලූක්ගේ සුබ ආරංචිය මං කියන්න. ලූක් 17:27
නොවා නැවට ඇතුළු දවස දක්වා මනුෂ්‍යෝ කමින් බොමින් සරණ පාවා ගනිමින් සරණ පාවා දෙමින් සිටියෝ. So end-time phenomenon would be like the time of Noah, that men will be in sexual licentiousness is mentioned again. ඒ ලිංගිකව අපචාරය හැසිරීම ආශ්චර්යයක් කියලා තියෙනවා. ඒ වගේම කියලා තිබෙනවා excess consumerism. So consumerism has been the cause of the ecological decline. We have consumed over the last 40 years what there was for the next 400 years. We have ruined the ecology. ඉතින් මේ අවුරුදු 40ක් ජීවත් වූ පරම්පරාව අපි ඔක්කොම consume කරපු හැටි, manufacturing and consuming, excess is dumped into the ocean, and oceans have declined and corals have come down to 40%. ඉතින් ඒ සාගරයේ තමයි අපේ ඉකොලොජික යාමනය කරන්නේ. මුළු ලෝකෙම pH අගය ඔක්කොම එන්සයිම් වල සාගර වතුරෙන් තමයි ගංගාවල වතුර අපේ ලිංගවල වතුර වල pH අගය පාලනය වෙන්නේ. So the ocean corals maintain the pH in all water systems, even in the water that falls as rain. It's the ocean that does the pH maintenance to the corals. ඉතින් සාගර පතුලේ තිබෙන corals වලින් තමයි pH අගය යාමනය වෙන්නේ. ඉතින් ඒක වැරදුනාම එන්න ලෝකෙට කරගන්න බැරි වෙනවා. And when the ocean is getting ecologically ruined, world loses its kidney, and the submarine. I had done many clips on this, so that's why I said please send me a WhatsApp number to 074 211 5011 074 211 5011. අද මම ගොඩක් මේ පරිසර වෙනස් වීම ගැන කියන්නේ නැහැ. මම මේ පෙන්වුවේ සදාචාරයේ පිරිහෙන හැටි, අපචාරයේ බොහෝ වැඩි වෙලා තිබෙන හැටි. තව එකක් කියනවා ලොත්ගේ බහරයව සිහි කරපල්ලා ලූක් 17:22. මොකද ඒ වගේ කාලයක් එනවා සොදොමේ වගේ, like the time of Sodom, where homosexualism became very prominent. ඉතින් ඒ සොදොම් කියන නගරේ තිබුණා වගේ ලිංගික අපචාර බහුල කාලයකට අපි ඇවිල්ලා තිබෙනවා. But in this all, Good Shepherd is stretching out his hand. As I began this talk with Nord Stream 2 being exploded, ඉතින් අපි අද ඇහුවා Nord Stream 2, ඒ කියන්නේ ඩෙන්මාර්කෙට ගෑස් ගෙනාපු පයිප්ලයින් එක රුසියාවේ ඉඳලා ඒක පුපුරලා. එක එක්කෙනාගේ මත තියෙනවා කවුද පිපිරෙව්වේ කියලා. There are different theories who might have caused the explosion, but we can see it really pushes Europe into a very delicate situation. I have done this before, how armies will descend on the Middle East from 4 directions. මං කරලා තිබෙනවා 4 දිශාවකින් හමුදා මැද පිරිතකට එනවා. If you want to read this, understand it, I have done clip number 421 on this. I called it the power play after Queen Elizabeth. මං ඒකට කිව්වා එලිසබෙත් රජුගේ මරණයෙන් පසු power play එක කොහොම වෙයිද කියලා. ඒක පොඩ්ඩක් කියවලා බලන්න 422. So I want to say goodbye tonight, leaving with you this hope: the Good Shepherd still can recover all things for you personally. යහපත් නිරා ඔබට පොරොන්දුවක් දෙනවා. උන්වහන්සේ සමග ජීවිතය නිල්ගොදුරු බිම්බැනිය, නිසලදිය අසලය, ධර්මිෂ්ඨකමේ මාවත් උන්වහන්සේ අඳිනවා අපේ හදවතේ. He maps out the paths of righteousness in our heart. It's not what we recite, but what gets written inside our heart, and that's the promise of the Good Shepherd. අපි cutting කියන එක නෙමෙයි, ආපහු අපගේ හදවතේ අලුත් සිතියමක්, අලුත් මාවතක් එතුමා හදනවා. එතුමා කිව්වා මාර්ගයේද ජීවනයේද සැබෑවද මමය. ඒක සලකලා බලන්න අද රාත්‍රියේ. ඔබට වෙන ක්ලිප්ස් අවශ්‍ය නම් මගේ WhatsApp එකට පණිවිඩයක් එවන්න. මගේ app එකක් download කරන්න පුළුවන්, Golden Nuggets. අපි එන බදාදත් රෑ 8ට නිමේෂයේ වැඩසටහන සමග සම්බන්ධ වෙමු. God bless you tonight.